කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් කරන් ආවා ඔයාලා ගාවට. ඉතින් අද වීඩියෝ එක ගොඩාක් සතුටු දවසක් තවත්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ළඟදී අපේ channel එකට ලක්ෂයක් subscribersලා පිරුණා. ඉතින් ඒ ලක්ෂයක් subscribersලා පිරෙන එකේ වටිනාකම තව දෙගුණ වෙන්නේ YouTube ආයතනය විසින් ලබා දෙන Silver Playbutton award එකත් එක්ක. ඉතින් ලංකාවේ ප්‍රථම වතාවට තමයි beauty YouTuber කෙනෙක් විදියට beauty channel එකකට මේ award එක හම්බ වෙන්නේ. ඉතින් ඔයාලගේ subscription එකේ ප්‍රතිඵලයක් විදියට තමයි මේ award එක මට අද වෙනකොට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මේ celebration video එක මම හිතුවා තනියෙන් celebrate කරන්න නැතුව ඔයාලත් එක්ක celebrate කරන්න ඕනේ කියලා. එහෙනම් අපි බලමු මේ celebration එක කොහොමද වෙන්නේ කියලා. So ඉස්සෙල්ලාම තියෙනවා YouTube එකෙන් අපිට එවපු letter එක 100 people subscribe to your channel කියලා Susan එව්වා නැත්නම් YouTube එකේ CEO එව්වා letter එක and then congratulations. Okay. Here we go. So මේ තියෙන්නේ අපේ channel එකේ අපිට හම්බ වෙච්ච YouTube play button එක presented to Cosmo Video Studio for passing 100,000 subscribers YouTube කියලා තියෙනවා. So මේක තමයි contact back එක. මේක තමයි award එක. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බ වෙච්ච අපේ award එක අපේ Cosmo Beauty Studio family එකට හම්බ වෙච්ච award එක. ඉතින් හරිම සතුටුයි. මේ award එක හම්බෙච්ච එකට මොකද අවුරුදු එකමාරක් වගේ කාලයක් ඇතුළතදී තමයි මේ YouTube button එක හම්බුනේ. මේක හම්බ වෙන එකේ විශේෂත්වය තියෙන්නේ මම හිතන්නේ ගිය අවුරුද්දේ ඇතිවෙච්ච ප්‍රශ්න ගොඩක් එක්ක මෙච්චර දුරක් මෙච්චර ඉක්මනට එන්න පුළුවන් වෙයි කියලා අතර මම හිතුවෙත් නැහැ. ඉතින් ඔයාලගේ දිරිගැන්වීම මත තමයි මෙච්චර ගමනක් මෙච්චර දුරක් මම ආවේ. ඉතින් බොහොමත්ම ස්තුතියි මේ ගමන ආවට. මේක ඇත්තටම හරිනම් අයිතිත් වෙන්න ඕනේ ඔයාලට. හැබැයි ඔයාලා වෙනුවෙන් තමයි මේ celebration එක සිද්ධ වෙන්නේ. ඉතින් මේ ගමන එන්න මට ගොඩාක් දෙනෙක් උදව් කරා. මේ ගමන මම තනියෙන් ආපු ගමනක් නෙමෙයි. විශේෂයෙන්ම මගේ දෙමාපියෝ දෙන්නම කියන්න ඕනේ මතක් කරන්න ඕනේ මේ වෙලාවේදී. මොකද ඒ දෙන්න තමයි මට ලොකුම ධෛර්යය ශක්තිය දුන්නේ මේ ගමන එන්න. ගැහැණු දරුවෙක්ට මුහුණ පාන්න සිද්ධ වෙන ගැටලු අතරේ වැළුවම මම ජීවිතේ මුහුණ පාලා තියෙන ගැටලු ප්‍රමාණය ටිකක් වෙනස්. ඉතින් මේ හැම අවස්ථාවකදීම මගේ දෙමාපියෝ දෙන්න තමයි මට ලොකු ශක්තියක් උනේ මේ ගමන එන්න. ඉතින් YouTube කියන්නේ ඇත්තටම ලේසි දෙයක් නෙවෙයි. තනි කාන්තාවක්ට දෙයක් කරගෙන යන්න සිද්ධ වෙන අපහාස නින්දා ප්‍රශංසා වගේම කොටාසයක් නින්දා අපහාසත් සිද්ධ වෙනවා. ඉතින් මේ හැම දෙයකටම සමහරට හිත කැඩෙන වෙලාවල් තියෙනවා, හිත වැටෙන වෙලාවල් තියෙනවා. මේ හැම වෙලෙදිම ඇත්තටම මේ මගේ අම්මයි තාත්තයි තමයි විශේෂයෙන්ම මගේ තාත්තා තමයි ලොකුම ධෛර්යය දුන්නේ මට. අර කතාවක් තියෙන මගේ තාත්තා මට හැමදාම කියනවා පාරේ බුරණ බල්ලොන්ට ගල් ගහ යන්න ගියොත් ඔයා යන්න වෙන ගමන යන්න වෙන්නේ නැහැ. ඒක නිසා ඔය සිද්ධ වෙන දේවල් ඔය මිනිස්සු කියන දේවල් ඔයා සත පහකට ගණන් ගන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද ඔයා එහෙම චරිතයක් නොවන බව ඔයා දන්නවා, අපි දන්නවා. ඒ නිසා ඔයා යන ගමන යන්න කියලා. ඉතින් අන්න ඒ උපදෙස් තමයි මට හැමදාම YouTube වේදිකාවක් තුළ යම් දෙයක් කරන්න, අලුත් දෙයක් කරන්න, වෙනස් දෙයක් කරන්න මට ධෛර්යය දුන්නේ. ඉතින් මගේ දෙමාපියෝ දෙන්නව ආදරෙන් මතක් කරලා හිටනවා මේ award එකේ කොටසක් ඒ දෙන්නටත් හිමි. අනිත් පැත්තෙන් මේ කරන හැම වීඩියෝ එකකම මට තනියෙන් කරන දවස් තියෙනවා. හැබැයි ඒ වගේම
ගොඩාක් දවස්වල මේ කැමරා එකක් පිටිපස්සේ මේ සෙටප් එක හදලා ඒත් එක්කම කැමරා කරන්න, එඩිට් කරන්න මේ හැම දෙයකටම උදව් කරන මගේ හොඳම යාළුවා ඉන්නවා. ඒ ඇවිල්ලා තරු. ඉතින් ඔයාලා චතු vlogs videos බලුවා නම් මාත් එක්ක තරඟට කෑමු කාපු තරු තමයි ගොඩක් වෙලාවල් වලට මේ කැමරා එක පිටිපස්සේ ඉඳගෙන මේ videos කරන්න මට උදව් වෙන්නේ. ඉතින් තරුටත් ඇත්තටම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා සහ මේ award එකේ කොටසක් එයාටත් හිමි. ඉතින් ඒත් එක්කම මට මම බ්‍රෑන්ඩ් එකක් විදිහට මම YouTuber කෙනෙක් විදිහට කවුරුත් මාව අඳුරන්නේ නැති කාලේ පවා මට උදව් කරපු විවිධ බ්‍රෑන්ඩ්ස් තියෙනවා නිෂ්පාදනයන් ලබා දීලා මේවා අත්හදා බලන්න මේවා ගැන රිවිව් කරන්න කියලා මට ගොඩක් උදව් කරපු බ්‍රෑන්ඩ් එකක් තමයි වියානා කොස්මෙටික්ස් කියන්නේ. මම ඇත්තට පුද්ගලිකව ආස කැමති බ්‍රෑන්ඩ් එකක්. මොකද එහි තියෙන නිෂ්පාදනයන් වල තියෙන ගුණාත්මක භාවයත් සමගම. ඉතින් මේ වෙලාවේදී ඒ වියානා කොස්මෙටික්ස් ආයතනයත් මම ආදරෙන් මතක් කරලා සිටිනවා. ඒත් එක්කම මේ අවෝඩ් එක ගන්න ලොකුම බලපෑම සහ ලොකුම උදව්ව ලොකුම සහයෝගය ලොකුම ආදරය ලබා දුන්නේ ඔයාලා. ඉතින් ඔයාලා හැම දෙනෙක්ම නිසා තමයි මේ ජයග්‍රහයි ජයකනුව වෙත අපි හැමෝටම යන්න පුළුවන් වුණේ. මේක මම තනියෙන් ගිය ගමනක් නෙමෙයි. තනියෙන් මං හිතන්නේ ඕනම කෙනෙක්ට මේ වගේ ගමනක් යන්න පුළුවන් වෙයි කියලා. ලොකු පිරිසක් ඉන්න ඕනේ මේ ගමන යන්න. ඉතින් ලක්ෂයක් පිරිස මාත් එක්ක එකතු වෙලා ඉන්නවා කියන්නේ ගොඩක් ලොකු දෙයක්. ඉතින් ඒ ලක්ෂයක් දෙනා සනිටුහන් කරන්න තමයි YouTube ආයතනය විසිනුත් අපිට මේ award එක ලබා දෙන්නේ. ඉතින් මේ මම ගිය පාර මේ සුභාරංචි වලට කියද්දි මම කිව්වා මම giveaway එකක් කරන්න ඉන්නවා මේ ලක්ෂයක් දෙනා මාත් එක්ක එකතු වුණ සතුට වෙනුවෙන් කියලා. ඒ දවස්වල මට ඒ දේ කරන්න බැරි වුණා. මොකද කොරෝනා තත්ත්වයත් එක්ක ගොඩක් දෙනා හිර වෙලා තිබ්බේ, පාරවල් වහලා තිබ්බ, කර්ෆියු තත්ත්වයක් තිබ්බ. ඉතින් ඒ හින්දා. හැබැයි දැන් ඒ තත්ත්වය පහව ගිහිල්ලා හින්දා දැන් තමයි හොඳම වෙලාව giveaway එක කරන්න. ඉතින් මේ වීඩියෝ එකේ මම giveaway එකේ විස්තර කියන්නේ නැහැ. මොකද ටිකක් ලොකු giveaway එකක්. ඉතින් මේ giveaway එකේ විස්තර ඊළඟ වීඩියෝ එකේදී මම අනිවාර්යෙන් ඔයාලත් එක්ක බෙදා හදා ගන්නම්. ගොඩක් එක ජයග්‍රාහිකාවක් නෙවෙයි තෝරන්නේ, ටිකක් වැඩි ප්‍රමාණයක් තෝරනවා. ඒත් එක්කම තෑගි ප්‍රමාණයක් ටිකක් වැඩි. ඉතින් ඒ නිසා මේ හැම දේ ගැනම දැනගන්න පුළුවන් ඔයාලා මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න. ඒත් එක්කම පල්ලෙහා comment box එකේ comment කරන්න කොයි වගේ videos ද ඔයාලා බලන්න කැමති කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙන්න. විශේෂයෙන්ම ඊළඟ වීඩියෝ එක බලන්න තෑගි ගොඩාක් දිනා ගන්න අවස්ථාව දිනා ගන්න ඔයාලට පුළුවන් වෙන්න.